චිත්‍රයක් ගන්න ඉන්න යන්නේ මං. හැබැයි මුලින්ම කරගන්න ඕනි මල් අතු දෙකක් කඩා ගන්න ඕන. හරිද? හරි, කඩාගෙන ඊට පස්සේ කුඩු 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 ගාලා යන්න ඕනි. එහෙම යන දිහාවේ අපි දකිනවා මිලෝ. ඒ ඉන්නේ අපේ මිලෝ. හරි, ඊට පස්සේ ඒක ගෙනියලා මේසෙ උඩ තියෙන වතුර දාපු බාල්දියක හරි කෝප්පයක හරි මේ වගේ බෝතලයක හරි දානවා. හරිද? බෝතලයක දාලා හැබැයි අඳින්නේ ඕක නෙමෙයි, පූසෙක්ව. හරිද? අඳින වීඩියෝ ගත්තේ නෑ. ඊට පස්සේ මම නැගලා චිත්‍ර ටික ගත්තා. ඔන්න ඔහෙ කෝලමකුත් දැම්මා. ඊට පස්සේ අඳින පාට කරනවා දැම්මා. කියන්නේ ඔන්න ඔහෙ ඔහෙ පාට කරනවා. පාට කර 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 යනවා. හරිද? අන්න අපේ මිලෝ මෙතනට වෙලා ඉන්නවා මං මේ අඳිනවා බලාගෙන. ඊට පස්සේ ආයේ චිත්‍ර ඔක්කොම පාට කරලා ඉවරයි ඈ. ඉවරයි. එහෙ පාට කරලා නෑ. මට අමතක වෙලා. ඊට පස්සේ මං එහෙ පාට කරගෙන ආයෙත් ඉතින් වීඩියෝ එක ගත්තා. ඉතින් ළමයි බයි..